ඉතින් ඔන්නවල හැම මුණගේ මුට සාතරයෙන් පිළිගන්න Minutechnic YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ ගෙනල්ලා තියෙන්නේ ඔයාලගේ typing speed එක typing speed එක කිව්වේ mobile නෙමේ PC keyboard typing speed එක 5 ගුණයක් දක්වා වේගවත් කරන්න පුළුවන් එක වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එකේ පොඩි ගේම් එකක් ප්ලේ කරලා තමයි අපිට මේ typing speed වැඩි කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා ඔයාලට ඔයාලගේ වටිනා කාලය ඉතුරු කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා. වීඩියෝ එක යනලි මතක් කරමු channel එක අලුත් කෙනෙක් නම් මේ දැන්මකින් පළවෙනි subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා එකතු වෙන්න කියලා. එහෙනම් අපි වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම මේ විදිහට වගේ Chrome web browser එක open කරගන්නවා. open කරගෙන උඩ search bar එකේ search කරගන්නවා Efficienttype කියලා. type කියන්නේ වෙබ්සයිට් එකේ නම. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන් එන්නේ. මේකේ මේ උඩින්ම තියෙන සර්ච් රිසල්ට් එක උඩ එකපාරක් මම ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලන්න පුළුවන් එන්නේ. මේක ඇත්තටම මම කලින් කිව්වා වගේ පොඩි ගේම් එකක් තියෙන්නේ. මේ ගේම් එක ප්ලේ කරලා තමයි අපිට මේකේ අපේ typing speed එක වැඩි කරගන්න තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේකේ මේ ගේම් එක ප්ලේ කරලා අපේ typing speed එක වැඩි කරගන්න කියලා. ඉතින් ඔයාලා මේ පේන්න ඇති මෙතන පල්ලය තියෙනවා new game කියලා family parting option එකක්. අන්න ඒක ටික පාරක් දැම්මම ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ පේන ඇති ටික වචන වැටෙන උඩින්. මේ වචන ටික මෙන්න මේ පල්ලයට එන්න කලින් ඔයාලා type කරලා ඉල කරගන්න ඕනේ. දැන් මට මේක type කරන වෙලාවදී ඉන්න මම මේ round එක අතහැරලා ඊළඟ round එකේ ඉඳන් ඔයාලට මේ වචන ටික type කරලා වෙන්නන්නම්. දැන් මම මේ වචනේ පල්ලයට ගියාම මම මේ round එක lock වෙනවා. ඊළඟ රවුන්ඩ් එකේ ඉඳන් මම ඔයාලට මේක ටයිප් කරලා පෙන්නන්නම්. හරි. ඔන්න දැන් මම ආයෙත් මේ ගේම් එක නිව් ගේම් කරලා ඔයාලට මේ වචන ටික ටයිප් කරලා පෙන්නන්නම්. ඔන්න දැන් මම ආයෙත් මේ ගේම් එක පටන් ගන්නවා. හරි දැන් ඔන්න මම පළවෙනි රවුන්ඩ් එක ඉවර කරලා දැන් තියෙන දෙවෙනි රවුන්ඩ් එක. මේක ඒ අතලට වැටෙන ස්පීඩ් එක රවුන්ඩ් එක එන්න වැඩි වෙනවා. ඔයාලට පේනවා ඇති. දැන් තුන්වෙනි රවුන්ඩ් එක ඉවරයි. දැන් හතරවෙනි රවුන්ඩ් එක. හරි ඔන්න මේ රවුන්ඩ් එක මම ලොස්ට් වුණා. ඔයාලට මේ වෙනයි මගේ ෆයිනල් ස්කෝර් එක මෙන්නයි ගානක් තියෙනවා. වේව් 4ක් මම ප්ලේ කරා. ඇකියුරසි එක 95.2යි. ලොන්ගස්ට් ස්ට්‍රේක් එක තියෙනවා 115ක්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. මට මේ වීඩියෝ කරනකොට මේ ගේම් එක ප්ලේ කරන්න අමාරුයි. ඒ හින්දා මම මේ ලොස්ට් උනේ. ඉතින් ඔයාලට මේක ගෙදර නිකන් ඉන්න වෙලාවට ප්ලේ කරලා ඔයාගේ typing speed එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හරියට නම් වීඩියෝ ලයික් එකක් දාන්න යනොත් බලන්න ෂෙයා කරන්න. අමතරවම channel එක අලුත් කෙනෙක් නම් මේ දැම්මකින් පළවෙනි subscribe button එක click කරලා එහා පැත්තේ bell icon එක තෝල් දාලා එකතු වෙන්න. ඉතින් තවත් මේ වගේ interesting වීඩියෝ එකක් හම්බ වෙනකන් අතරම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.